සාමාන්‍යයෙන් වගාවට මාස 4-5ක් 5ක් විතර යනකොට වගාව පීදෙන්න පටන් ගන්නවා. එතකොට මුව බේරෙනකොට මුව බේරුණාට පස්සේ අවරි 4ක් වගේ බේරෙනකොට අපි කරන්නේ එන අර කොළපුව මෙතන උඩ ඔතනවා. මොකද එතකොට අර හිරවිරිය වැටලා මේ කැනේ වහල්ල පිච්චෙන එක වළක්වන්නේ. සන් බර්නින් කියන එක වළක්වන්න අපි මේ කොළපුව එතන වටේ ඔතනවා. ඔතල ඉවර වෙලා කවරේ දැමීම සිදු කරනවා. මොකද කවරේ දාන්නේ මේ කෙරවල මේ කෙහෙල්කම් වල කෙරවල පොඩි මලක් තියෙනවා. ඒ මලේ පැණි බොණ්ඩ වවුල්ලු ලේන්නු වගේ එනවා. ඒගොල්ල එනකොට එයාලගේ ඒ කකුල් වල තියෙන නියපොතු වලට මේක සීරෙනවා. ඒ සීරෙන එක මුල් අවදියේදී පේන්නේ මේ කස්වණු නෙලනකොට ගෙඩිය ලොකු වෙනකොට තමයි සීරීම ලොකුවට පැච් එකක් විදිහට පේන්නේ. ඉතින් ඒක හින්දා අපි මුවෙන් එවරි බේරෙනකොටම අපි මේ වගේ මේ පළ ආවරණය කිරීම සිදු කරන ඒ ගන්න කවරේ හැබැයි වාසිදුරු සහිත ඒ කියන්නේ වාතය සංසරණය වෙන්න පුළුවන් ස්මූත් කවරයක් ගන්න ඕනේ. මොකද ඒ කවරේ රෆ් කවරයක් ගත්තොත් ඒකත් මේ කෙහෙල්කනේ ඇතිලිලා මේ සෛල වලට මේ පොත්‍ර හානි වෙන්න පුළුවන්. ඒක හින්දා හරි ස්මූත් කවරයක් තමා ගන්නේ. එතකොට එවරි 4ක් වගේ බේරෙනකොට අපි මේ පළවෙනි මල් රවු මේකේ කඩනවා. හැබැයි අපි ඒ කඩලා ඉවර වෙලා කවරේ පාස් කරනවා. ඊට පස්සේ ඊළඟ සතියේ යනකොට ඉතුරු එවරි ටිකක් බේරලා. දැන් මේ තියෙන්නේ එහෙම අවසාන එවරි ටිකක් බේරිච්ච එකක්. ඒ කියන්නේ සති දෙකක් වුණු කෙසෙල් කනක්. එතකොට ඒකෙදි අපි මල් කඩන ඒකෙදිත් මල් කඩනකොට ඒ අතරට අපි මේ වගේ කොලයක් දානවා. මොකද මෙතන මේ මල කඩනකොට ඒකෙන් කිරි වෑස්සෙන්න පුළුවන්. ඒ කිරි වෑස්සිලා ඒ කිරිවල තියෙන ඇසිඩ් ගතියට යටේකට වැන්නට පස්සේ එතන පිච්චීමක් සිදු වෙනවා. ඒක වළක්වන්න අපි මල් කඩනකොට කොලයක් දාලා තමයි මල් කඩන්නේ. ඒ මල් කඩන්නත් එතකොට කුරුල්ල ඇවිදින් පැණි බොණ එක ලේන ඇවිදින් පැණි බොණ එක වළක්වන්න. ඒ වගේම ඔය ඇන්ත්‍රක්නෝස් වගේ රෝග ඇති වෙන්නේ නැහැ. මේ දැන් මේ කිරි වෑස්සිලා වැටෙන එක වළක්වන්න තමයි මෙහෙම පත්‍රකොළ දාන්නේ. සාමාන්‍යයෙන් විනාඩි 10ක් 15ක් යනකොට කිරි වෑස්සෙන එක නවත්තනවා. එතකොට මේ පත්‍රකොළේ අයින් කරනවා. ඒ විදිහට ඔක්කොම මල් ටික කඩලා ඉවර වෙලා එතකොට දැන් මේ කෙසෙල් කරන සති දෙක යනකොට ඔක්කොම ඉවරයි. අවසන් ඒ කෙසෙල් කනේ වැඩ කටයුතු ටික. දැන් මේ අපි කඩලා අවසන් වෙනකොට කිරි වෑස්සන එක නතර වෙලා තියෙන්නේ. ඊට පස්සේ අපි මුව අයින් කරන්න ඕනේ. මේ මුව අයින් කරනකොට අවසාන එවරිය අපි ගෙඩියක් ඉතුරු කරලා තමා මුව අයින් කිරීම සිදු කරන්නේ. ඉස්සෙල්ලා අපි මේ සතිය කරනකොට මේ සතියට අදාළ වර්ණ පටිය යොදන්න ඕනේ. ඒ කියන්නේ අපි අස්තෝල් නෙලනකොට අපිට හැම කෙසෙල් කරනහම මෙහෙම කවර දැම්මට පස්සේ කොයි කෙසෙල් කරනද නෙලන්න ඕනේ කියලා උස්ස උස්ස බලන්න ඕනේ. මොකද අපි අස්වනු නෙලනකොට සාමාන්‍ය දෙවෙනි අවරියට තමයි අපි අර කැල් සයිස් එක දාන්නේ. ඒ කැල් සයිස් එකට ඇවිද්ද කියලා බලන්න. එතකොට ඒ දානකොට එතකොට අපි හැම එකම මෙහෙම මත පිටින් අපිට බැලුවට පේන්නේ නැහැ. එතකොට ඒක හින්දා අපි පල්ලෙහි මේ සතියේ දැන් කෙහෙල්කම් වල මේ කවර දානකොට මේ සතියට අදාළ වර්ණ පටිය යොදමු. දැන් මේක මෙහෙම දැම්මට පස්සෙත් මේක අපේ ශේෂ්ත්‍රයේ හුළඟ හමනවනේ. හුළඟ හමනකොට මේක මෙහෙම මෙහෙම මේ කෙසෙල් කනේ වැදෙනවා මේක. ඒක වළක්වන්න අපි මෙහෙම පල්ලෙහි ටිකක් විවෘත වෙලා දැන් මේක හුළං බදණේ අඩු කරන්ඩ ඔන්නෝම ටිකක් යන්තම් විවෘත තියලි වෙලා පොඩි ගැටයක් යොදනවා. එතකොට හුළං බදලා වනන ගතිය අඩු වෙලා කෙසෙල් කනේ වදින එක අඩු වෙනවා.